ಬಲಶಕ್ತಿ ಕಮಿಟಿ ಸಾಮಾಜಿಕ ಅತ್ತಮ ಅದ ಅಪಿ ಮೇ ಮಾಧ್ಯಮ ಕೆದೇ ವಿಶೇಷ ಮೇ ವೆನಕೊಟ ಯೋಜಿತ ವಿದುಲಿ ಪಣತ ಪಿಲಿಮದ ವಿಶೇಷ ಗೃಹಸ್ಥ ಇವಾಗೇಮ ಕರ್ಮಾಂತಾಂಸೆ ವಗೇಮ ಇಟ ಅದಾಲ ವಿದುಲಿ ಪಾರಿಭೋಗಿಕಿಯಂಗ್ ಸಹ ಲಂಕಾ ವಿದ್ಯುತ್ ಬಲ ಮಂಡಳಿ ಟ ಅನುಬದ್ಧ ಪಾರ್ಶ್ವ ಕರುವನ್ ಮೇನ್ಮ ರಟೆ ಆರ್ಥಿಕೆ ದಿವುಣುವ ಇವಾಗೇಮ ರಟೆ ಹೆಟ ದವಸಗೇನ ಉಣಂದುವನ ಪಿರಿಸ್ ಧನುವತ್ ಕಿರೀಮ ಸಂಬಂಧಿಂಗ್ ಅಭವಿತ ಅಪೇ ಜಾತಿಕ ಜನಬಲವೇಗಿ ಅದಹಸ ಯೋಜನಾ ಇದ್ರಿಪತ್ ಕಿರೀಮಠ ಮಿನ್ಮ ಧನುವತ್ ಕಿರೀಮಠ ಇತಂದು ವಿಶೇಷ ಮೇ ಪಣತ ಪಿಲಿಮ ವರ್ತಮಾನ ತತ್ವ ಪಹದಿರಿ ಕಿರೀಮೇದಿ ಅತ್ತರಮ ದೇವಣಿ ವರ್ಟತ್ ಏಕ ಗೆಸಟ್ ಕರ ಅಪ್ರಿಲ್ ದಾಹತ್ವನಿದ ಇಟ ಪಸೆ ಪಹು ಪಾರ್ಲಿಮೆಂಟ್ ದೂರ ದಾಳ ತೀನೋ ದೆಂ ಅಪ್ರಿಲ್ ವಿಸಿ ಪಸ್ಸಿಂದ ದೆಂ ಎತ್ತರಮ ನೀತಿಮಯ ವಿವರಣೆ ಗಣೀಮ ಸಂದ ವಿವೃತ್ತ ಕರಲ ತೀನೋ ಏಕತಮ ದಂಡ ತೀನ ತತ್ವ ಇವಾಗೇಮ ಮೇಕೆ ಪಶುವಿಮ ಗತ್ತೊತ್ತೆ ಹೇಮ ಮೇಕ ದೆಂ ಕಾಲಿಯಾಗಿಂದಲಮ್ಮ ಕೆಟುಂ ಪತ್ಕರಗಣ ಏನ ಪಣತಾಕ್ ಯುಕ್ತ ಪಣತಾಕ್ ಏಕೆದಿ ಅಪಿ ಉತ್ಸಾಹಕರ ಜಾತಿಗೆ ಜನಬಲವೇಗೇಮ ಜಾತಿ ವಿದ್ಯಾ ಸಂವಿಧಾನೇ ವಿಧಿಯಟ ಏಕೆ ಕೆಟುಂ ಪತಕ್ ಕಲಿಮ ಲಭಾಗಣ ಏಕಟ ಅಪಿಟ ಅದಹಸ ದಕ್ಕಂಡ ಹೆಬೈ ಏಕಟ ಅಪಿಟ ಅವಸ್ಥಾವ ದುರ್ನೆ ಹೇ ನಮೂತ್ ಅಪಿ ಲಿಖಿತವ ಅದಾಲ ಪಾರ್ಶ್ವಯಂ ವಿತ ಅಪಿ ಅದಹಸ್ ಯೋಜನಾ ಇದಿರಿಪತ್ಕರ ಇವಾಗೇಮ ಮೇಕ ಕೆಟುಂ ಪತ್ಕರ್ನ ಗಮಂಗ್ ಅದಾಲ ಬಲಧಾರಿ ವಿಸಿಂಗ್ ಕೀಪೋಯಿಟಾಕ್ ಪಾರ್ಶ್ವ ಕರುವನ್ ಸಮಗ ಉಪದೇಶನವಲ್ಟ ಗಿಯಾ ಹೆಬೈ ಇವತ್ ವಿವೃತ ಉಣ್ಣೆ ಸಹ ಪಾರದೂಷ ಭಾವೇನ್ ತೊರ ತಮ ಇವ ಕರೆ ಅಪಿ ಇವಟ ಇಲ್ಲಿಂ ಕರ ಅಪಿಟ ಅತ್ತ ತುಲತ್ತೆಂಡ ಅಪಿ ಅದಹಸ್ ಯೋಜನಾ ಲಭಾದೆಂಡ ಮೇ ಅವಸ್ಥಾ ಲಭಾದೆಂಡ ಗೀಲ ಹೆಬೈ ಇವಟ ಹೆಮ ಇಡದುಣ್ಣೆ ಗುಲ್ಲು ವೆಂಕರಗತ್ತೆ ಏಕ ಪಾರ್ಶಿಕ ಉಪದೇಶನ ಕಾರ್ಯ ಕರಗಣ ಗಿಯಾ ಇವಾಗೇಮ ಅವಸಂಗಶೇಂಗ ತಮ ಸಂವಿಧಾನ ಇದೀರು ವೃತ್ತಿಯ ಸಂವಿಧಾನ ಇದೀರು ವಿಶೇಷ ಬಲಶಕ್ತಿ ಶೇಷ್ಠ ಸಂಬಂಧ ವೃತ್ತಿಯ ಸಂವಿಧಾನ ಇವಾಗ ಇಂಜಿನಿಯರಿಂಗ್ ಸಂವಿಧಾನ ಇದೆಯಟ ಅಪಿ ಜಾತಿ ವಿದ್ಯಾ ಸಂವಿಧಾನ ಐ ಎಸ್ ಎಲ್ ಕೇಕಿವೆ ಜಾತಿಗೆ ಇಂಜಿನಿಯರಿಂಗ್ ಆಯತನೆಯತ್ ಈ ಸೊಕ್ಕ ಆಯತನೆಯತ್ ವಗೆ ಆಯತನ ವಲಿಂಗ್ ಯೋಜನಾ ಅದಹಸ್ ಲಭಾದುನ್ನ ಮೇ ಕೆಟುಂಬದ ಸಂಪಾದನೆಯದಿ ಅವಶ್ಯ ವಿಯ ಹಕಿ ದೇವ ಹಬೆ ಕಿಸಿಮ ದಯಾಕ್ ನೊಸಲಕ ದೆಂಗ್ ಎತ್ತನಮ ಅಲುತ್ ಕೆಟುಂ ಪತಕ್ಕೆ ದಿರ್ಪತ್ ಕಲ್ಲ ತೀನೋ ಈ ಕೆಟುಂ ಪತ ಮೇ ತೀನ ಅಹಿತರ ಬಲಪ್ಯಾಮ್ ಸಮಾಜೇಟ ಸಹ ಆರ್ಥಿಕೇಟ ಮೇನ್ಮ ರಟೆ ದಿವುನುವಟ ವಿಶೇಷ ಕರ್ಮಾಂತ ದಿವುನುವಟ ಲಘು ಬಲಪ್ಯಾಮ್ ಆಕ್ಕೇನೋ ಮೇ ಬಲಶಕ್ತಿ ವಲ ತೀನ ಮಿಲ ವಗೇಮ ಏಕೆ ಪಾರದೂಷ್ಯ ಭಾವೆ ವಗೇಮ ಏಕೆ ಆರಕ್ಷಾ ಎನರ್ಜಿ ಸೆಕ್ಯೂರಿಟಿ ಎಕ್ಕೇನೇವ ಇದಿಂಗ್ ಇವಾಗೇನ ಕಿಸಿಮ ಸೆಲಗೀಮ ನೆತುವ ಮೇಗ ಮೇ ದೆಂಗ್ ಅನುಮತಿ ಅನುಮತಿ ಸದಾ ಪಾರ್ಲಿಮೆಂಟ್ ರಿಧಿಪತ್ ಕಲ್ಲ ತೀನೋ ಈ ಪಿಲಿಮಂದ ಜಾತಿ ವಿದ್ಯಾ ಸಂವಿಧಾನ ವಿಧಿಯಟ ಜಾತಿ ವಿದ್ಯಾ ಸಂವಿಧಾನ ಬಲಶಕ್ತಿ ಕಮಿಟಿ ವಿಧಿಯಟ ಅಪಿ ಅದಾಸ್ ಇಸರಹಟ ಇದಿರಿಪತ್ ಕರಣ ತಮ್ಮ ಅದಾಸ್ ಕರಿ ಮಂಗಿದನ ಮಂಗ್ ಎತ್ತನಿಂಗ್ ಅವಸಂಕಲ್ಲ ಇದಿರಿಯಟ ವಿನತ್ ಕತೆಗೆ ಕರ ಯಮಗುರು ಮಮ ಪುಬುದುನಿ ರೋಷನ್ ವಿದುರು ಇಂಜಿನಿಯರು ಎನ್ ಪಿ ಪಿ ಬಲಶಕ್ತಿ ಕಮಿಟಿಯ ಸಾಮಾಜಿಕ ಇವಾಗೇಮ ಐ ಎಸ್ ಎಲ್ ಶ್ರೀಲಂಕಾ ಇಂಜಿನಿಯರು ಆಯತನೆಯ ಇಸೋಕ್ ಮೊರಟು ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ವಿದ್ಯುಲು ಇಂಜಿನಿಯರು ಸಂಸದೆಯ ಜಾತಿಕ ವಿದ್ಯುತ್ ಸಂಧಾನ ಎನ್ ನಿಯೋ ಎ ತುನೇಮ ಮೇಮ ವಿದ್ಯುಬಲ ಪಣತ ಪಿಲಿಬಂದವ ಕರಪು ಸ್ಟಡೀಸ್ ಸಹ ಸಬ್ಮಿಷನ್ಸ್ ಕಮಿಟೀಸ್ ವಲ್ಲ ಸಾಮಾಜಿಕ ಕ್ವಿಟಿದೆ ಕಟಯಿತು ಕರ ಕಲಿನ್ ಸಂಧಾಂಕರ ಪರದಿ ಮೇಮ ವೃತ್ತಿಯ ಸಂವಿಧಾನ ವೃತ್ತಿಯ ಆಯತನ ವಿದ್ವತ್ತುನ್ ಮಹಾಜನತಾವ ವಾಣಿಜ್ಯ ಶೇಷ್ಟ್ರೇಯ ಸಹ ಕಾರ್ಮಿಕ ಶೇಷ್ಟ್ರೇಯ ನಿಯತು
පිරිස් සියලුම පාරිභෝගික මහජනතාව වෙනුවෙන් මෙම පනත් කෙටුම්පත ගැසට් කිරීමට පාර්ලිමන්ටකට ගෙනීමට පෙර ගිය වසරේ පටන් සිදු කරපු කිසිම මහජන අදහස් දැක්වීමකට යෝජනාවකට ඇහුම්කන් නොදී ඉතාමත් බලහත්කාරී අන්දමින් මෙම පනත නැවත වරක් ගැසට් කර පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තියෙනවා. ඉතින් අපි එකින් එක අද ගෙනහැර දක්වන්න බලාපොරොත්තු වෙන්නේ මෙම ඉතාමත් භයානක සමාජයට, විදුලි පාරිභෝගිකයන්ට, ආර්ථිකයට, ඒ වගේම පොදුවේ ගත්තාම අපේ මහජනතාවට සිදුවෙන්න නියමිත අහිතකර බලපෑම් එකින් එක සමාජයේ ඉදිරියේ ගෙනල්ලා ඔගොල්ලන්ට ඒක කරුණු විදියට දක්වන්න. මගේ අදහස් දැක්වීමේදී මෙම පනතේ විදුලි බල ශ්‍රේෂ්ඨයට සහ ආර්ථිකයට සිදුවෙන්න නියමිත අහිතකර බලපෑම් පිළිබඳ සඳහනක් කරනවා. ඉන් අනතුරුව ආචාර්ය මයුර නෙත්ති කුමාරගේ මෙම පනතෙන් මහජනතාවට, ඒ වගේම වාණිජ සහ කර්මාන්ත ශ්‍රේෂ්ඨයට වෙන්න නියමිත අහිතකර බලපෑම් පිළිබඳව අදහස් දැක්වීමක් කරනවා. ඊට අමතරව අද අපෙත් එක සහභාගි වෙනවා ශ්‍රී ලංකා විදුලිවල මණ්ඩලයේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී සුනිල් කහඳ මහතා, දකුණු පළාත භාර බෙදාහැරීම් කටයුතු පිළිබඳව හිටපු අපේ නියෝජ්‍ය සාමාන්‍යකරතුමා, ඒ වගේම කළුතර ප්‍රදේශයේ භාර හිටපු ප්‍රධාන ඉංජිනේරු ලංකා විදුලිවල මණ්ඩලයේ සිරිල් කුමාරසිරි ඉංජිනේරු මහතා අපත් සමග අද එකතු වෙලා ඉන්නවා. ඉතින් මෙහෙම අපි පටන් ගත්තොත් විදුලි බල ශ්‍රේෂ්ඨයේ රිෆෝම් කියන ඒවා අලුත් දේවල් නෙමෙයි. ඕනෑම විදුලි බල ශ්‍රේෂ්ඨයක අනිවාර්යෙන් කාලෙන් කාලයට ගැළපෙන විදිහට රිෆෝම්ස්, ඒ කියන්නේ ප්‍රතිසංස්කරණ සිද්ධ වෙන්න ඕනේ. එතකොට මේ ප්‍රතිසංස්කරණ යෝජනා නිසි පරිදි සමාජය, ඒ අදාළ ශ්‍රේෂ්ඨයේ විද්වතුන්, වෘත්තිකයන්, ඒ ශ්‍රේෂ්ඨයේ ප්‍රවීණයන් සමග නිසි වේගයකින්, නිසි බරකින්, නිසි පරිදි සාකච්ඡා කරලා ඒ එන ප්‍රතිසංස්කරණ යෝජනා ඔස්සේ ඒ අදාළ කරන විදුලි බල ශ්‍රේෂ්ඨයට ගැළපෙන පරිදි ප්‍රතියෝගතකරණයක් කිරීම තමයි සාමාන්‍ය ක්‍රමවේදය. ඒ ප්‍රතියෝගතකරණයට අදාළ වෙන නීතිමය තත්ත්වයන්, නීතිමය රාමුව ඇති කිරීම තමයි පනතකින් සිද්ධ වෙන්නේ. දැන් අපහමුවට ඇවිල්ලා තියෙන මේ ගැසට් කරපු පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරමු මේ පනතේ නැත්තේ තේදීමයි. නිසි පාරිභෝගික මහජන අදහස් දැක්වීමක්, වෘත්තිකයන්, ශ්‍රේෂ්ඨීන ප්‍රවීණයන්ගේ අදහස් දැක්වීමෙන් තොරව මෙම ශ්‍රේෂ්ඨය පිළිබඳවත්, ආර්ථිකය පිළිබඳවත්, මෙම ශ්‍රේෂ්ඨකෙන් ආර්ථිකයට වෙන බලපෑම පිළිබඳව, ආර්ථිකය හරහා මෙම ශ්‍රේෂ්ඨයට වෙන ඒ ඉන්ටග්‍රේෂන් එක පිළිබඳවත් කිසිම දැනුමක් නැති, අවබෝධයක් නැති, ඒ වගේම දැක්මක් නැති, අතේ ඇඟිලි වලින් තෝරාගත්ත යම්කිසි කුඩා කණ්ඩායමක් එකතු කරගෙන අපි ඉදිරියට, ජනතාව ඉදිරියට, ශ්‍රේෂ්ඨය ඉදිරියට ගෙනාවු පනතක් ගැන තමයි අපි මේ කතා කරන්නේ. ඉතින් මේ පනතේ මම ආර්ථිකයට සහ ශ්‍රේෂ්ඨයට බලපාන ප්‍රධාන කරුණු තුනක් පමණක් ගෙනහැර දක්වනවා. අපි අවුරුදු දෙකක් තිස්සේ මේ ගැන ප්‍රමාණවත් පරිදි ප්‍රාමාණික වශයෙන් විද්වත් සාකච්ඡා කරා, ඇතිතරම් කතා කරා. එතන මේකේ තියෙන කන්ටෙන්ට් එක අය ඇනලා ඇනලා බලන්න දෙයක් නැහැ. ඒ ගැන අය සාකච්ඡා පවත්වන්න දෙයක් නැහැ. කිරිකලයකට ගොම බින්දුවක් වටනා වගේ නෙමෙයි මේක. මේක චුට්ටක්වත් හොඳ දෙයක් නැහැ. මේක ගොම ගොඩකට උඩින් දැම්ම කිරි බින්දුවක් තියනවා කියලා, ඒ කිරි බින්දුව හොඳයි කියලා මේ ගොම ගොඩ බාර ගන්න අපිට බෑ. ඉතින් අපි බලමු මගේ අදහස් දැක්වීම ආර්ථිකයට සහ ශ්‍රේෂ්ඨයට වෙන බලපෑම. අපි ප්‍රධාන කරුණු තුනක් ගමු. පළවෙනි එකට යමු. පනත පිළිබඳව පරිශීලනය කරපු අයට, මේ පිළිබඳව සාකච්ඡා කරපු අයට මේ පනතේ පාර්ට් 7 සෙක්ෂන් 20 සබ් ක්ලෝස් නම්බර් 6 එතන තියෙනවා. මේක කියවපු අය දැක්කා 2023 දෙසැම්බර් 5 මාසේ අර අඩුපාඩු සහිතව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු කෙටුම්පතේ මෙම ක්ලෝස් එක සෙක්ෂන් 20.6 එතන තිබුණා ජෙනරේෂන්, ට්‍රාන්ස්මිෂන්, ඩිස්ට්‍රිබියුෂන්, විදුලිය උත්පාදනය, සම්ප්‍රේෂණය සහ බෙදාහැරීම. දැනට විදුලි බල මණ්ඩලයේ ඔය කියන කාරණා තුනම සිද්ධ කරන්නේ තනි එක සමාගමක්. ලෝකේ තියෙන මොඩල්ස් ප්‍රධාන වශයෙන් 4ක්. එකක් මොනෝපොලි, දෙවැනි එක සිංගල් බය,
තුන්වෙනි එක හෝල්සේල් තොග වෙළඳපළ කියන එක, හතරවෙනි එක රීටේල් සිල්ලර වෙළඳාම. දැනට අපේ රටේ පවතින්නේ ඔගලන්ට ඇහිලා ඇති රජය රේකී අමාත්‍යවරයා දිගින් දිගටම මාධ්‍යවල පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරනවා විදුලි බල ශේෂ්ත්‍රයේ විදුලි බල මණ්ඩලය මේ තත්ත්වයට පත් වෙන්න ප්‍රධාන හේතුවක් විදිහට හැම වෙලේම දිගහැරලා දක්වන්නේ විදුලි බල මණ්ඩලයේ සේවකයන්ගේ තියෙන අකාර්යක්ෂමතාවය සහ ඒගොල්ලන්ට ගෙවන පඩිනඩි ගණන් වෙනවා. හැබැයි අංක වලින් ගත්තොත් රේකී අමාත්‍යවරයා අංක ගණිතය පිළිබඳව හොඳ දැනුමක් තියෙන කෙනෙක්. අංක වලින් ගත්තොත් අපි යෝජනා කරනවා පරිශීලනය කරන්න විදුලි බල මණ්ඩලයෙන් ඔබට ලබා දෙන විදුලි ඒකකයක මිලෙන් 6%කට අඩු ප්‍රමාණයක් තමයි ඍජු විදුලි බල මණ්ඩලයේ සේවකයන්ගේ පඩිනඩි තියෙන්නේ. කෝපරේට් කෝස්ට් ඒ ඔක්කොම ගණන් හදලා බැලුවත් 10%කට වඩා අඩුයි. ඉතින් අකාර්යක්ෂමතාවල් තියෙනවා. ඒ සේවකයන්ගේ අකාර්යක්ෂමතාවලට වඩා එහා ගිය විදුලි බල ශේෂ්ත්‍රය සැලසුම් කිරීමේ ප්ලෑනින් එක්සිකියුෂන් එකේදී ප්‍රොජෙක්ට් ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී වසර ගණන් සිදුවෙච්ච ප්‍රමාදයන් හරහා අපි ගල්ලඟුරු අවුරුදු 20ක් ප්‍රමාද කරගත්ත ඒ බස් එක මිස් වුණා, LNG ඒ පවර් ප්ලාන්ට් මිස් වුණා. ඒ විදිහට අපි ශේෂ්ත්‍රයේ ප්ලෑනින් එක්සිකියුෂන් හරහා අපිට වෙච්ච ඩිලේස් ප්‍රමාද වීම හරහා වෙච්ච පාඩුව තමයි අපි අද මේ පසු කරමින් ඉන්නේ. ඉතින් දැනට විදුලි මණ්ඩලයේ තියෙන ওই මොනෝපොලි එක ඒකාධිකාරයේ හින්දා මේ ශේෂ්ත්‍රයට වෙන බලපෑම නැති කරන්න අලුතෙන් ගෙන එන තොග වෙළඳපළ හෝල්සෙල් මාකට් එක ඇති කිරීම තමයි මෙම පනතේ ප්‍රධානම අරමුණ. ඒ පිටු 150ක් විතර තියෙන පනත් කෙටුම් පතේ තියෙන ක්ලෝසස් වලින් එකින් එකට ඔගොල්ලෝ කියවලා ගියාම ඒකේ මේක ලඝු වෙනවා තොග වෙළඳපළ බිහි කරනවා කියන එකට, හෝල්සෙල් මාකට් කියන එකට. ඉතින් මෙතෙන්දී හෝල්සෙල් මාකට් එකට ආවහම වෙන ප්‍රධානම දේ තමයි රේකී අමාත්‍යවරයා කියන පරිදිම විදුලි බල මණ්ඩලයේ සතු ඒකාධිකාරය බිඳ වැටෙනවා. ඒක ඇත්ත. හැබැයි ඒ ඒකාධිකාරය මම අර කලින් සඳහන් කරපු ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් තියෙන ඒකාධිකාරය කැඩෙනවා නම් ওই කොටස් තුන එන්න ඕනේ තනි පුද්ගලික ආයතනයක් හෝ ආයතන කිහිපයක් අතර නෙවෙයි. 2023 දෙසැම්බර් 5 පාර්ලිමේන්තුවට ගෙන අප පනත් කෙටුම්පතේ ඒ නියවරදිව අර්ථකථනය කර ඒට අදාළ කරන කාරණාව සඳහන් කළා තිබුණා. මම කලින් සඳහන් කරපු සෙක්ෂන් 20.6 යටතේ ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් කියන ලයිසන්ස් තුන, එම තුන තනි එක සමාගමකට ලබා ගන්න නොහැකි පරිදි එම පනත කෙටුම්පත් කර තිබුණා. හැබැයි දෙසැම්බර් මාසේ ගිය අවුරුද්දේ එම පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා සමාජයේ කතාබහකට ඇවිල්ලා ශ්‍රේෂ්ඨයින ප්‍රවීණයන් කතාබහ කරලා ඒ විවේචනය කරන්න පටන් ගත්තට පස්සේ අපිට ඇහුණේ මොකද්ද? ඒකේ තියෙන චූටි චූටි ස්පෙලින් මිස්ටේක්යක් කියලා. ඒ පනතේ තියෙන චූටි චූටි වෙනස්කම් 43 කරාම මේක හරි කියන තැන තමයි අපිට ඇහුණේ අමාත්‍යාංශය පැත්තේ. දැන් බලන්න අප්‍රේල් 17/2024 මේ අලුත් අවුරුද්ද ඉවර වෙනකොට ඔගලන්ට ගෙනත් දීලා තියෙන අලුත් පනතේ මෙම සෙක්ෂන් 20.6 කියන ක්ලෝස් එකම වෙනස් වෙලා තියෙනවා පුදුම විදිහකට. කලින් තිබුණේ ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් තුනම එක්කෙනෙක්ට තියාගන්න බෑ කියලා. හැබැයි මෙතනදී මේ ක්ලෝස් එක වෙනස් කළා තියෙනවා 50%කට වඩා වැඩි යම් ආයතනයක යනි තම් තනි ආයතනයක 50%කට වඩා වැඩි යම් කොටසක් දරන සමාගමක් ඉන්නවා නම් ඒ සමාගමට තමයි අනිත් ට්‍රාන්ස්මිෂන් වේවා ඩිස්ට්‍රිබියුෂන් වේවා ජෙනරේෂන් වේවා අනිත් කොටසක ලයිසන් එකක් ගන්න බැරි කරලා තියෙන්නේ. මෙතනදි වෙන ප්‍රධානම කරුණ තමයි 50%කට වඩා අයිතිය තියෙන සමාගම් කිහිපයක් හදද්දී හදලා තියෙන කම්පැනි සමාගම් තුනයි. එකක් තමයි ජල විදුලියට සම්බන්ධ 100%ක් රජයට අයිති සමාගම. දෙවැනි එක තමයි NSO National System Operator පද්ධතියේ පාලනය කරන සමාගම 100%ක් ආණ්ඩුවට අයිති. තුන්වෙනියට National Transmission System Operator grid substation transmission lines කියන සම්ප්‍රේෂණ පද්ධතියට අදාළ සමාගම එකේ 51%ක් රජයට අයිති. ওই සමාගම් තුන තමයි තනි විදුලි බල මණ්ඩලය කොටස් කිහිපයකට කඩා වෙන් කරාට පස්සේ රජයට කොටස් අයිතියයි පනතෙන් සඳහන් කළ තියෙන සමාගම් තුන.
ඉතින් සම්ප්‍රේෂණ පද්ධතියේ 51% රජයට අයිති වුණාට පස්සේ මෙම කියන විශේෂ ප්‍රතිපාදනයක් ගේන මෙම පනතේ මෙම 20.6 කියන ක්ලෝස් එක හරහා රජයට ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් වල ෂෙයා එකක් තියාගන්න බැරි කරලා තියෙනවා. ඉතින් මේකේ අර විදියට වචනයෙන් ලියලා තිබුණ නැති වුණාට බෙදාහැරීම් සමාගම් ඩිස්ට්‍රිබියුෂන් කම්පැනිස් අනිවාර්යයෙන්ම රජයේ 100% පරිපාලනයෙන් අයිතියෙන් ගිලිහිලා තනි පුද්ගලික සමාගම් යටතට පත් වෙන නියමිතයි. ඉතින් මේ පනතෙන් පුන පුනා කියන රාජ්‍ය ඒකාධිකාරය මොනෝපොලියක කඩලා බිඳලා අයින් කරලා පුද්ගලික ඒකාධිකාරයකට මෙම් පනත හරහා මේ ඒකාධිකාරය විදුලි බල මණ්ඩලයේ සතු විදුලි බල ශ්‍රේෂ්ඨ ඒකාධිකාරය ලබා දෙන්න තමයි කටයුතු කරලා තියෙන්නේ. පළවෙනි කරුණ ඒක. දෙවෙනි එක තමයි දැන් අපි ඉන්න මොනෝපොලි එකෙන් සිංගල් බය මොඩල් එකට ගිහිල්ලා සිංගල් බය මොඩල් එකෙන් හෝල්සේල් ඒ කියන්නේ තොග වෙළඳ පොළක යන එකක් තමයි මේ පනතෙන් කියන්නේ. තොග වෙළඳ පොළ දින විශේෂ ලක්ෂණය තමයි දැන් සිංගල් බය මොඩල් එකට එනකොට ට්‍රාන්ස්මිෂන් ලයිසන්ස් එක තියෙන එකන තමයි ජෙනරේෂන් වලින් විදුලි බලය මිලදී අරගෙන ඩිස්ට්‍රිබියුෂන් කම්පැනි හරහා බෙදාහැරීම් සමාගම් හරහා පාරිභෝගිකයන්ට විදුලිය ලබා දෙන්නේ. ඉතින් හෝල්සේල් මොඩල් එකට ආවම වෙන ප්‍රධානම වෙනස තමයි NSO එක. නැත්තම් පද්ධතියේ පාලනය කරන සමාගම යටතේ එහි නියාමනයට සහ රෙගුලාසි වලට යටත්ව බෙදාහැරීම් සමාගමකට ජනන සමාගමක් එක්ක ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් එකකට ජෙනරේෂන් ලයිසන්ස් එකක් එක්ක කෙලින්ම ඩිරෙක්ට් PP එකක් ඩිරෙක්ට් පවර් පර්චේසිං ඇග්‍රිමන්ට් එකකට යන්න හැකියාව ලැබෙනවා. ඒක ලැබෙන්නේ හෝල්සේල් මාකට් එක. කියන්නේ තොග වෙළඳපළ ස්ථාපිත කරාට පස්සේ. දැන් බලන්න මම මේ ක්ලෝසස් ටික කියාගෙන ඉන්න මේ පනත හදපු රේකි අමාත්‍යවරයාටයි එහා සම්බන්ධ වෙලා ඉන්න ලංකාවේ විශ්වවිද්‍යාලවලින්ම ඉගෙනගෙන අපේ රටේ මහජනතාවගේ මුදලින් ඉගෙනගෙන මෙම පනත් කෙනුක්පත් පිටුපස සිට මේ තාක්ෂණික සහාය ලබා දෙන ඒ උගත් ආචාර්යවරු තුන්දෙනා ඉලක්ක කරලා තමයි මම මේ ටික කියන්නේ. ඔවුන් විසින් මේ කරන තමන්ගේ බුද්ධිය මෙහෙවලා කරන මෙම සමාජයට ආර්ථිකයට කරන මේ කඩා බිඳ දැනීම මේ කරන විනාශය පිළිබඳ මහජනතාව දැනුවත් විය යුතුයි. ඉතින් ඒගොල්ලන්ට තේරෙනවා සාමාන්‍ය මහජනතාවට මේක චුට්ටක් බරපතල වෙන්න පුළුවන් මේ කාරණේ තෝරා බේරා ගන්න. හැබැයි මේ පනත සකස් කරපු 11ක් පිරිසට මේ හොඳ ආකාරයෙන් තේරෙනවා. ඉතින් ඉදිරියේ නීතිය ඉදිරියේ හෝ පාර්ලිමේන්තුව ඉදිරියේ කැට තියලා අපිට කියන්න පුළුවන් මෙම 30.4 කියන අනු කියන්නේ සබ්සෙක්ෂන් එක තියාගෙන ඉදිරියට යනවා කියලා කියන්නේ ශ්‍රේෂ්ත්‍රය බරපතල අර්බුදයකට අරන් යනවා. මොකද්ද මේක කියන්නේ? දැන් තොග වෙළඳපළ තමයි මෙම පනතේ හරය. මේකටනේ මේගොල්ලෝ මේ එන්නේ. හැබැයි මෙම පිටු 150 තොග වෙළඳපළ ගැන කියලා තියෙන්නේ පිටු භාගයේ. ක්ලෝසස් 50ක් 60ක් විතර තියෙන කෙටුම්පතේ එකම එක ක්ලෝස් එක සබ් ක්ලෝසස් 4ක් විතරයි තියෙන්නේ මේ තොග වෙළඳපළ ගැන. ඒ ක්ලෝසස් 4ෙන් සබ් ක්ලෝසස් 4ෙන් 3ක තියෙනවා තොග වෙළඳපළ ආරම්භ කරන්නේ කොහොමද? ඒ තොග වෙළඳපළේ තියෙන්න ඕන කාරණා මොනවද කියන එක. ඒ තොග වෙළඳපළ ස්ථාපිත කරන්න નિયમિત දවස තීරණය කරන්නේ අමාත්‍යවරයා. ඒ අදාළ කරන කාරණා ටික NSO එක ජාතික පද්ධති ක්‍රියාකරු හරහා සාධනීය මට්ටමකට ඒ ටික ක්‍රියාත්මක වුණාට පස්සේ. ඒතොර ඇමතිවරයා තමයි තීරණය කරන්නේ තොග වෙළඳපළ ස්ථාපිත කරන දවස. ඒ ස්ථාපිත කරන දවසෙන් පසුව තමයි මම අරින් කලින් කියපු ජෙනරේෂන් ලයිසන්සි සහ ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්සි අතර ඇග්‍රිමන්ට්ස් එක එන්න ඕනේ. එහෙම තමයි තොග වෙළඳපළ ක්‍රියා කරන්නේ. හැබැයි මේක පුදුම දෙය කියලා කියන්නේ මෙම ක්ලෝස් 30 වල සබ් ක්ලෝස් 4 යටතේ මේගොල්ලොම ගේන්න හදන තොග වෙළඳපළේ තියෙන සම්මුතිය ඒකේ තියෙන ෆීචර් එක උල්ලංඝනය කරලා තියෙනවා. ඇමතිවරයාට කැමති දවසක ඩිස්ට්‍රිබියුෂන් සහ ජෙනරේෂන් ලයිසන්සස් අතරේ කියන්නේ බෙදාහැරීම් සහ ජනන සමාගම් අතරේ පවර් පර්චේසිං ඇග්‍රිමන්ට් එකට යන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් අපි අහන්න කැමති මේ ඔක්කොම කෙරේ රටේ මහජනතාවගේ මුදල්, අපේ බදු මුදල්, ඒ වගේම අපිට ණය ලබා දෙන, ආධාර ලබා දෙන, තාක්ෂණික සහාය ලබා දෙන අන්තර්ජාතික සමාගම් ආයතන, මූල්‍ය ආයතන වල මුදල් කාගේ හරි සල්ලි මේවා.
අපේ රටේ ජනතාවගේ බදු මුදල් වගේම වෙනින් ඕනෑම රටක මහා ජනතාවගේ බදු මුදල් මේ නැත්තම් ආයෝජන මේව හරහා එන්නේ ග්‍රාන්ට්ස් විදිහට එන්නේ කාටර කියන්න පුළුවන් මේ වගේ වියදමක් නැහැ කියලා සමහරලාට අර මං කලින් කියපු ආයතනවල ඉන්න ප්‍රධානින්ගේ මාසික වැටුප සහ දීමනා ලබා දෙන්නේ මෙම ආයතන හරහා වෙන්න පුළුවන් හැබැයි කාගේ හරි මුදල් ඉතින් මෙම විදුලවල මණ්ඩලයේ සේවකයන් පිරිසකගේ 10%කටත් වඩා අඩු 6%කටත් වඩා අඩු වැටුප ගැන කැක්කුමක් තියෙන රේකිය අමාත්‍යවරයාට කාගේ හරි මුදල් ටිකක් පාවිච්චි කළා මේ විදිහට අමනෝන්‍ය විදිහට හදන පනතක් ගැන කිසිම කැක්කුමක් නැද්ද කියලා අපි දැනගන්න කැමතියි ඉතින් මෙම සබ් ක්ලෝස් 30.4 කියන එක මම යෝජනා කරනවා අපේ උගත් ආචාර්යවරු තුන්දෙනා රේකිය අමාත්‍යර වටේ ඉන්න තුන්දෙනාට නැවත වරක් කියවන්න කියලා තුන්වෙනි කාරණාව තමයි අපි ඔක්කොම ඉංජිනේරිවරු විදුලි ඉංජිනේරිවරු අපි මයුර යාන්ත්‍රණික ඉංජිනේරිවරයෙක් බලශක්ති පිළිබඳ වැඩ කරන අපි ඉගෙනගත්ත දේවල් ටිකක් තියෙනවා ඉතින් මේ කියන්නේ අපිට ඉගෙනගත්ත දේවල් බොරු කියලා පිළිගන්න කියලා අපි අවුරුදු 20ක් විතර ඉගෙනගත්ත දේවල් තව අවුරුදු 20ක් 30ක් විතර ශ්‍රේෂ්ඨයේ අපි ප්‍රැක්ටිස් කරන එක බොරු කියලා කියන ඉගෙන ගන්න පිළිගන්න කියලා මේ උගන්වන්නේ අපිට නැෂනල් ග්‍රිඩ් කියලා කියන්නේ මොකද්ද දැන් සාමාන්‍යයෙන් රටේ තියෙනවා සිංහල භාෂාවේ අවභාවිතා වෙච්ච වචන ටිකක්. ඔයගොල්ලන්ට මතක නම් යහපාලනේ නේ good governance. හොඳ වචනයක්. අපි වචනේ හද්දිම අපිට ඒක මතක් වෙන දේවල් ටිකක් තියෙනවා. සෞභාග්‍ය. එතකොට කාබනික. ඒ වගේ අපිට වචනයක් ඇහෙනකොට ඒ වචනේ අර්ථයට වඩා ගිහිලා වෙනින් අර්ථයක් මතක් වෙන ඒවා ටිකක් තියෙනවා. මේ පනතේ නැෂනල් කියන එක පාවිච්චි කරලා තියෙනවා තුනකට ප්‍රධාන වශයෙන්. නැෂනල් ග්‍රිඩ්, නැෂනල් සිස්ටම් ඔපරේටර්, නැෂනල් ට්‍රාන්ස්මිෂන් නෙට්වර්ක් සර්විස් ප්‍රොවයිඩර්. දැන් මේ කියන්නේ රජයට අයිති විදුලවල මණ්ඩලය මේක හරියට කරන්නේ නැහැ. ලෝකේ පවතින හෝල්සේල් මොඩල්, රීටේල් මොඩල් පවතිනවා. දැන් ඒවට නෙමෙයි යන්නේ. ඒවට අනේක මේ නැෂනල් කියන එකක් ගහගෙන මේ පෙන්වන්න හදන්නේ මොකද්ද? මේක ජාතික කියන වචනේ අවභාවිතා කරනවා. එකක් පැත්තකින් තියමුකෝ. එතකොට මේ නැෂනල් සිස්ටම් ඔපරේටර්, නැෂනල් ට්‍රාන්ස්මිෂන් නෙට්වර්ක් සර්විස් ප්‍රොවයිඩර් කියන වචන දෙක තියෙන නැෂනල් කියලා තියෙන සමාගම් දෙක හින්දා මෙම ග්‍රිඩ් කියන එක. ඒගොල්ලෝ පාරේ යනකොට පේන ඔය පවර් ප්ලාන්ට්, ඔය විදුලි රැහැන් ඔක්කොම කනෙක්ට් වෙලා හැදෙන එක තමයි ග්‍රිඩ් කියලා කියන්නේ. කියන්නේ පද්ධතිය. මේ පද්ධතිය කියන එකට මේ සම්බන්ධ වෙලා තියෙන විදුලි බලය හරහා සම්බන්ධ වෙලා තියෙන ඔක්කොමයි ඉතින්. ඉතින් මෙතෙන්දී අපිට යෝජනා කරනවා මේ නැෂනල් ග්‍රිඩ් කියලා එකක් අපිට පිළිගන්න කියනවා 33 කිලෝවොට්. කියන්නේ වෝල්ට් 33,000ට වඩා වැඩි. ඒව විතරයි මේ නැෂනල් ග්‍රිඩ් එකට එන්නේ. ඒතර වෝල්ට් 33,000ට වඩා අඩු ඒවා එකක්වත් නැෂනල් ග්‍රිඩ් එකට එන්නේ නැහැ. දැන් කාටර කියන්න පුළුවන් මේක වචනයක් විතරයි කියලා. නැ වචනයක් විතර නම් මේ නැෂනල් කියන එක දාන්නේ මොකද්ද කියලාත් අපි හිතන්නේ නැහැ. ඒතර මේ හරහා කරන්නේ මේ පනතේ හරහා අපි පිටු 150 හරහාම තියෙන හෝල්සේල් මොඩල් එකට යන ගමනේදී මේ නැෂනල් කියන වචනේ අවභාවිතා කරලා මේ 33,000ට යට තියෙන 33,000 යට තියෙන සියලුම බලාගාර බෙදාහැරීම් පද්ධති නැෂනල් ග්‍රිඩ් එකෙන් එළියට ගන්නවා. ගත්තාම වෙන්නේ අර අලුතෙන් ඇති කරන සහ දැනට තියෙන යම්කිසි වෙනස්කමකට භාජනය වෙන NSO ඊටස් රෙගියුලේටර් අලුතෙන් එන කවුන්සිල් එක හරහා ඒ තුන් දෙනාට මේ නැෂනල් ග්‍රිඩ් එක සම්බන්ධයෙන් තියෙන රෙගියුලේෂන් ඔපරේෂන් වල තියෙන වගකීම් ප්‍රමාණය සහ ඒගොල්ලෝ දරා ගන්න ඕනේ වගකීමේ ප්‍රමාණය අඩු කරනවා. ඉතින් අඩු කරාට පස්සේ වෙන්නේ උදාහරණයක් විදිහට මම ඔයගලන්ට දැනෙන්න කියන්නම්. දැන් සමහරවිට අපිට හිතෙනවා ඇති ඔය මන්නාරම් පැත්ත යනකොට නේ හම්බන්තොටේ හයිවේ කියනකොට පේන සූර්ය විදුලි බලාගාර නැත්නම් සුළං විදුලි බලාගාර තියෙනවා. ඒවා උසයි ලොකුයි. අපිට සාමාන්‍යයෙන් හිතෙන්න පුළුවන් මේ ගෙදර තියෙන වෝල්ටේජ් එකෙන් නෙවෙයි මේවා එන්නේ කියලා. ඇත්ත. ඒවා හැබැයි ඒවා කනෙක්ට් වෙන්නේ 33 කියන වෝල්ටේජ් ලෙවල් එකෙන්. 33,000 වෝල්ටේජ් කියන වෝල්ටේජ් ලෙවල් එකෙන් තමයි මේවා පද්ධතියට කනෙක්ට් වෙන්නේ. ඒ 33,000 රැහන් පද්ධතිය එහෙම නැත්නම් කේබල් පද්ධතියට අයිති. මේ කියන්නේ අනාගතයේ එන්න નિયમિત ඔගලන්ට ඇහෙනවා අධි විදුලි මිලකට තරගකාරී ප්‍රසම්පාදනයෙන් තොරව එන්න નિયમિત බලාගාර කීපයක් ඔගලන්ට නම් ඇහෙනවා. විදේශීය සමාගම් ඇවිල්ලා අපේ තියෙන හොඳම රිසෝර්සස් ටික අත්පත් කරගන්නවා. ඒ අත්පත් කරගන්න નિયમિત බලාගාර වල අධික මිලකට එන බලාගාර පද්ධතියට සම්බන්ධ වෙන්නේ 33 kV ලෙවල් එකෙන්. එතකොට මේ තියෙන්නේ ආයෝජකයාගේ වැරද්ද හෝ එහෙම නැත්නම් අපිට මුදල් ලබා දෙන ඒ ෆන්ඩ් කරන ඒජන්සියේ වැරද්ද හෝ නෙවෙයි.
මෙතන අපි සරලව මේ වගේ ඒවා කියනකොට ලඝු කරන්න බලනවානේ මේ ෆන්ඩින් ඒජන්සිස් එක්ක වැඩ කරන්න බෑ, එහෙම නැත්නම් ලෙන්ඩින් ඒජන්සිස් එක්ක වැඩ කරන්න බෑ, එහෙම නැත්නම් ආයෝජන කියන කට්ටියත් එක්ක වැඩ කරන්න බෑ කියලා එකක්. එහෙම නෙවෙයි, ලෝකේ දුවන්නේ එහෙමයි. ලෝකේ දුවන්නේ හරි ආයෝජන හරි මූල්‍ය සම්පත් එක්ක තමයි ලෝකේ මේ ශාස්ත්‍රය දුවන්නේ. ඒ ශාස්ත්‍රයට සම්බන්ධ වෙන කවරක්වත් නෙවෙයි, අපිම අපේ තියෙන රජයම රේකි අමාත්‍යවරයාම ඒ පිටින් එන සමාගම් වලට පිටින් එන ආයෝජනය ගැන ඒ ආයතන වලට මේක ඇතුලේ අයතා ලාභ උපයා ගන්න අවස්ථාව සලසා දී තියෙනවා. ඉතින් මෙම තාක්ෂණික කරුණු තුන මම ප්‍රධාන වශයෙන් කියන්නේ, මම නැවතත් සඳහන් කරනවා රේකි අමාත්‍යවරයාට සහ එතුමාට උපදෙස් අනුශාසනා ලබා දෙන උගත් බුද්ධිමත් අපේ ආචාර්යවරුන් තුන්දෙනාට. අපි බලමු ඒගොල්ලන්ගේ මේ පිළිබඳව තියෙන වෙනින් විකල්ප මතයක් තියෙනවා නම් අපි දැනගන්න කැමතියි. ඉතින් මේ භයානක පණත් කෙටුම්පත යටතේ තවත් උලුප්පන වචනයක් තමයි කම්පිටිටිව් කියන එක, තරඟකාරී කියන එක. තරඟකාරී කියන එක අපිට ඇහිච්ච ගමන් අපිට හිතෙනවා හරි හොඳයි කියලා. ඇත්තටම හොඳයි. හැබැයි කම්පිටිටිව් වෙන්න, තරඟකාරී වෙන්න තියෙන සුදුසුකම් මූලික ගුණාංග මේ පණතේ තියෙන ක්ලෝසස් හරහාම සෙක්ෂන් සරහාම උල්ලංඝනය කරලා තියෙනවා. ඉතින් මේ කම්පිටිටිව් මාකට් මොඩල් එකට යන එක ජාතික සේවයක් විදිහට විදුලිය සපයන අතරේ විදුලි බල ශේත්‍රය හා සම්බන්ධ, බලශක්ති ශේත්‍රය හා සම්බන්ධ, රටට ආර්ථිකයට ඩොලර් රූපේන ශේත්‍රයක් කරන්න අපි හැමෝම අපේ ප්‍රතිපත්ති කමිටු, ජාතික විධායක කමිටු හරහා අපි වැඩ කරන අතරේ හැබැයි මේ තියෙනක රැකගන්නත් අපි ඒ වගේම කටයුතු කරන්න ඕනේ. ඉතින් රාජ්‍ය ඒකාධිකාරයකින් අපි පෞද්ගලික ඒකාධිකාරයකට යන අතරේ මෙම ශාස්ත්‍රය අපි කඩා බිඳදා තියෙන එකක් නැති කරගන්නවාද කියන එක අපි තීරණය කරන්න ඕනේ. ඉතින් අපි මහජනතාව සහ කර්මාන්තකරුවන්ට, ඒ වගේම වාණිජ ශාස්ත්‍රයට අපේ එදිනෙදා විදුලි බිලට සහ අපිට පැය 24ම විදුලිය අවශ්‍යයි. සමහර අය මම දැකලා තියෙනවා අපේ වේදිකාවල සමහරවිට මේක අපි සම්බන්ධ කරනවා සබන්, තලගුලි, ඒ වගේ නිකන් ඔය සිල්ලර බඩු වලට ඒවට දෙතුන් දෙනෙක් හිටියාම මේ මිල අඩු වෙනවා කියලා. ඔව්, සබන් කැටයක් ගන්න පුළුවන්, ගන්න නැතුව ඉන්න පුළුවන්. තලගුලියක් ගන්න පුළුවන්, කන්න නැතුව ඉන්න පුළුවන්. විදුලි බල එහෙම නෙමෙයි. ඔගොල්ලෝ ගත්තොත් පාවිච්චි කරන්න. කබඩා කරගෙන ඉන්න, ගෙවල් වල කබඩා කරගෙන ඉන්න දෙයක් නෙමෙයිනේ. ෆ්‍රිජ් එකේ හරි කබඩ් එකේ හරි දාලා. එතකොට විදුලි බලය කියන එක අපි ගන්න පාවිච්චි කරන්න. විකුණන්න නෙමෙයි. පාවිච්චි කරන දේ හදන්න මිනිහ කෙනෙක් නම් අපිට මිලදී ගන්න සිද්ධ වෙනවා. මිලදී ගන්න සිද්ධ වෙන්නේ රීසනබල් ටැරිෆ් එක, රීසනබල් කොස්ට් එකට. එහෙම නැතුව මේ පණත එක තැනක තියනවා රීසනබල් රිටර්න් එකක් ගැන කතා කරනවා. අනිවාර්යයෙන්ම මූල්‍ය ආයතනයකට, මේකට ආයෝජන කෙනෙක්ට යාගේ නිසි ලාභය ලැබෙන්න ඕනේ. එහෙම නැතුව මේ ශාස්ත්‍රය දවන්ත ශාස්ත්‍රයක්. දැනට වුණත් අපේ රටේ වාර්ෂිකව මේ බිලියන 600ක විතර මුදල් වසරකට කැරගෙන ආයතනයක් තමයි විදුලි මණ්ඩලය. ඒ වගේ ශාස්ත්‍රයකට කවුරුත් මේ ප්‍රතිලාභයක් ලබා ගන්න නැතු වෙන්නේ නැහැනේ. ඒක අපිට තේරෙනවා. හැබැයි ප්‍රතිලාභයේ ඒ ආයතන වලට ලැබෙන අතරේ, මූල්‍ය ආයතන වලට නැත්තම් ඒ ඩිවලපර්ට ලැබෙන අතරේ මේ විදුලිය ගන්නේ අපි කන්න නෙවෙයි, පාවිච්චි කරන්න. ඒ පාවිච්චි කරන්න ගන්න විදුලිය නිසිමිලට ලැබෙන්න ඕනේ. ඉතින් තව කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මෙහෙම අර්බුදයක්, අපි කියනවනේ මේ අර්බුදයක් කියලා, ඇයි මෙහෙම අර්බුදයක් දැන දැන හදන්නේ රජයක් විශ්ේ කියලා. සරලවම කාරණා දෙකයි තියෙන්නේ. ඕනෑම ක්‍රයිසිස් එකක් තමයි මේගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක. ඒ ක්‍රයිසිස් එක ඇතුලේ තමයි ජාවාරම් කාර්යයට, මෙම කූට ව්‍යාපාරිකයාට ඒගොල්ලන්ට අයතා විදියට මුදල් ලබා ගැනීමේ විපේීමේ හැකියාව වෙන්නේ. මම කෙටියෙන් කටට තේරෙන උදාහරණ දෙකක් කියන්නම්. ස්වභාවික ව්‍යසනයක් ආවා අපිට කොවිඩ්. කොවිඩ් ව්‍යසනය අපිට පාලනය කරන්න අමාරුයි, ඒක නවත්ත ගන්න අමාරුයි. අපිට යම්කිසි පාලනයකට එන්න කාලයක් ගියා. ඒ වෙලාවේ ඒකෙ මිදෙන්න අපේ වෛද්‍ය ශාස්ත්‍රය, සාමාන්‍ය මහජනතාව, සමාජය සෑහෙන කැපවීමක් කරා. ජීවිත වටිනා ජීවිත විශාල ප්‍රමාණයක් නැති වුණා. ඕගලන්න මතක වචන දෙකක් කියන්නම්, ඇන්ටිජෙන් එකයි නිරෝධායන හෝටල්. ඒ දෙක විතරක් ගත්තත් කොහොමද ස්වභාවික ව්‍යසනයක් කූට ව්‍යාපාරිකයන් පිරිසක් විසින් ඒගොල්ලන්ගේ අයතා ලාභ ලැබීමේ අරමුණු විදිහෙන් පාවිච්චි කරන්න කියන එක. දෙවෙනි උදාහරණය අපේ පහුගිය කාලේ ආපු දැනටත් පවතින ආර්ථික අර්බුදය. ඒ ආර්ථික අර්බුදයේ උච්චතම අවස්ථාව හිටපු ජනාධිපතිවරයාට ගෙදර යන්න පටන් ගන්න දවස තමයි මෑත ඉතිහාසයේ විදුලි බලය උපරිම පැය ගානකට අපිට විසන්දි වෙච්ච දවස, පැය 13. ගෝල්ෆේස් අරගලයට මිනිස්සු එන එක පටන් ගන්න උපරිම ඒ පීක් එකට එන දවස පටන් ගත්තේ එදා.
ඒ උදාහරණය ගත්තත් විදුලි බලය සහ බලශක්ති ශේෂ්ත්‍රයේ ඔගලන මතක නම් එදායින් පටන්ගෙන තෙල් පෝලිං වල ඉන්නකොට එහෙම නැත්තම් පැය 13ක් විදුලි බලය නැති වෙනකොට බැටරි ඉන්වර්ටර් සෝලර් පැනල් වල මිල ගණන් කොහොමද ඉහළ ගියේ කියන එක ඒ ශේෂ්ත්‍රය අපි රැක ගන්න ඕනේ අපි අනාගතේ රිනියුබල් එනර්ජි වලට යන්න ඕනේ හැබැයි ඕනෑම ව්‍යසනයක් වෙලාවකදී විදුලි බලය සම්බන්ධ ව්‍යසනයක් වෙලාවෙදිත් කොහොමද ඒගොල්ල හැසිරුනේ කියන එක ඒ උඩ ලෙවල් එක යට ලෙවල් එකට ගියත් ඔගලන මතක ඇති ත්‍රිවිල් රත්‍රිය දුරෙක් වුණත් ඇස්සේ වාහනයක් හයකන රෙන්ට් එකට යන එක්කෙනෙක් වුණත් ෂෙඩ් එකේ තෙල් ගහන එක්කෙනා වුණත් ඒ අවස්ථාව ප්‍රයෝජනෙට අරගෙන තම තමන් කොහොමද ඒ අවස්ථාවේ ලාභ ප්‍රයෝජන ගත්ත කියන එක මහජනතාවට ව්‍යාපාරිකයන්ට වාණිජ ආයතන ඔක්කොම කූට ව්‍යාපාරිකයන් හරි වංචනික පුද්ගලයන් හරි නෙවෙයි රටේ අති බහුතරයේ ඉන්නේ එහෙම නොවන අය එහෙම නොවන අයට වෙන ව්‍යසනය ගැන තමයි එක පැත්තකින් මේ ක්‍රයිසිස් එක බ්‍රෑන්ඩ් එකක් කරගන්න අය ගැන අපි බලන්න ඕනේ. ඒ වගේම මේක විශේෂ අවුරුද්දක් ඉතිහාසයේ ප්‍රථම වතාවට විපක්ෂයේ ප්‍රධාන පක්ෂ දෙක අතර ජනාධිපතිවරණයේ උදෙසා කරන සටනක් පවතින අවුරුද්දක්. පවතින රජය කුමන හෝ තරතමේ මනල බැලුවත් පරදින අවුරුද්දක්. මේ අවුරුද්ද අපි විශ්වාස කරනවා අපේ රටේ පොදු මහ ජනතාවගේ තව මාස පහකින් රජයක් බිහි වෙන අවුරුද්දක්. මේ මාස පහ ඇතුළත රටේ ආර්ථිකයට විශාල වශයෙන් වග කියන පංගුකාරයක් දරන විදුලි බල ශේෂ්ත්‍රය නැති කරන නියත වශයෙන්ම මහජනතාවගේ ජයග්‍රහණය ලබා ගැනීමෙන් පසුව නැවත ඊළඟට නියමිත අපි බලයට පත් වෙන අපේ ජනතා රජයට පාත්වාගෙන යාමට නොහැකි වෙන ලෙස ශේෂ්ත්‍රය ආර්ථිකය කඩා බිඳ දාලා අපේ අතර දෙන්න කරන මහජනතාවට විරෝධීව මහජනයා විරෝධී ලෙස ගේන පනතක්ද මේ කියන එක අපි දැනගන්න කැමතියි. මහජනතාවගෙන් ශ්‍රේෂ්ත්‍රයෙන් ශ්‍රේෂ්ත්‍ර ප්‍රවීණයන්ගෙන් වෘත්තිකයන්ගෙන් වාණිජංශයෙන් සහ දේශීය කර්මාන්තකරුවන්ගෙන් පලිගැනීමෙන් තොරව පලිගැනීමකට යටත් නොවන නිසි විදුලි බල ශේෂ්ත්‍රයේ ප්‍රතිසංස්කරණයක් ප්‍රතිවගතකරණයක් ඒ හරහා ගේන පනතක් අපේ රජයක් යටතේ පවා ගෙනෙන්න නියමිතයි. ඒ වෙනස අපි අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. හැබැයි මෙම ගේන අත්නොමිතක වංචාකාරී මිනිසුන්ගෙන් පලිගන්න ගේන පනත අපි සමාජයේ ඉදිරියේ ඒ වගේම හැකි උපරිමයුරේ නීතිය ඉදිරියේ පරාජය කිරීමට අපි ජාතික ජනබලවේගය විදිහටත් ජාතික ජනබලවේගයට අනුබද්ධ බලශක්ති කමිටු විදිහටත් ඉදිරියේදී ක්‍රියාත්මක වෙනවා කියන වචනය සහතිකය අපි ඔබ හමුවේ තබමින් මම අවස්ථාව බාර දෙනවා ආචාර්ය මයුර නෙත්තිකුමාරගේ වෙත. මම ආචාර්ය මයුර නෙත්තිකුමාරගේ මම බලශක්ති වෙළඳපොළ සහ ජාත්‍යන්තර වෙළඳාම් පිළිබඳ උපදේශක ඒ වගේම ජාතික ජන බලවේගයේ බලශක්ති කමිටු සාමාජික. දැන් අපේ පුබුදු සහෝදරයා මේකේ තියෙන තාක්ෂණික පැත්ත කතා කරා. දැන් මම කැමති කතා කරන්න මේ පනත නිසා ජනතාවට විදුලි පාරිභෝගිකයාට ඒ වගේම විදුලිය පාවිච්චි කරන මේ ලංකාවේ ව්‍යාපාරික ශාස්ත්‍රයට සිද්ධ වෙන්න යන්නේ මොන වගේ දෙයක්ද කියන එක බලන්න. අපි දන්නවා මේ වෙළඳපොළවල් ගත්තාම මේ වෙළඳපොළ ලංකාවේ වෙළඳපොළ ඉතාම පොඩි වෙළඳපොළක්. ඒක ඒ වගේම නිෂ්පාදනයත් ඉතාම පොඩි දෙයක්. මේක කොයි වගේද කියලා තේරුම් ගන්න ඕන නම් අපි දන්නවා. දැන් ලංකාවේ විදුලි බලය නැති වුණොත් ඕන කෙනෙක් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි නොරොච්චෝලේ කැඩලාද කියලා. එහෙම නැත්නම් අපි දන්නවා මධ්‍යම කඳුකුරේට වැස්සේ නැත්නම් පවර් කට්ස් අතරඟ එනවා කියලා. ඉතින් එහෙම තත්ත්වයක් මත ඒකෙන් ඔබට තේරෙනවා එක විදුලි බලාගාරයකට දෙකකට පුළුවන් ලංකාවේ මිනිස්සු ලයිට් දානවද ලයිට් නොදානවද කියන එක තීරණය කරන්න. ඉතින් ඒ වගේ තත්ත්වයක් හමුවේ ඔබ හිතන්න කවුරු හරි එක පුද්ගලයෙක් හෝ එක සමාගමක් එක විදුලි බලාගාරයක් නොරොච්චෝලේ වගේ එක විදුලි බලාගාරයක් මිලදී ගත්තත් ඔහුට පුළුවන් ඒ සමාගමට පුළුවන් ඊළඟට රටේ මිනිස්සු ලයිට් දානවද රටේ මිනිස්සු කර්මාන්ත කරනවද කරන්න ඕන කොයි වෙලාවටද කියන එක තීරණය කරන්න පුළුවන්. එතකොට එහෙම තත්ත්වයක් මත විදුලි බලාගාර දෙකක් විතර දෙකක් තුනක් ගත්තොත් එහෙම ඔබට තේරෙනවා මොකද්ද වෙන්නේ කියලා. එතකොට දැන් මේ තියෙන පනතේ අනුව කිසිම ප්‍රශ්නයක් නැහැ කෙනෙකුට ඒ වගේ ලොකු පුද්ගලික බලාධිකාරයක් වර්ධනය කරගන්න. දැන් අනිත් එක තමයි දැන් ඒ වගේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාම මේ විදුලි බලාගාර අයිති කවුරු හරි පුද්ගලික අංශයට නම් ඔබට කිසිම හැකියාවක් නැහැ ඔවුන්ගෙන් සාධාරණයක් බලාපොරොත්තු වෙන්න. මොකද ඔවුන් ලාභය උදෙසා තමයි වැඩ කරන්නේ. ඔවුන්ට පුළුවන් ඔවුන්ගේ ලාභය උදෙසා පාරිභෝගිකයාව මේ අන්තිමටම හිර කරන්න පුළුවන්. ඒ වගේම දැන් මේ
අපි බලන්න ඕන මේ පනත හරහා කොහොමද විදුලි බිල වැඩි වෙනවද අඩු වෙනවද කියලා. මොකද බොහෝ දෙනෙක් සමාජයේ හිතනවා මේ ප්‍රයිවටයිස් කරපුවාම අපේ විදුලි බිල අඩුවේ කියලා. ඉතින් ඒක එහෙම වෙන්නේ නැහැ කියලා අපිට මේ ලංකාවේ පෙට්‍රල් ඩීසල් බෙදන්න මේ කරපු ක්‍රමවේදය අනුව පෙනී යනවා. නමුත් ඊට වඩා අන්ත තත්වයක් තමයි මෙතනදී ඇති වෙන්නේ. ඒ කොහොමද කියනවා නම් මේක තියෙනවා, මේ පනත තියෙනවා. ඒගොල්ලෝ තරඟකාරී මිල ගණන් වලට නොගෙන කැමති විදියට, ඒ කියන්නේ කතා කරලා ගත්ත මිල ගණන් 90ක් ඇති කරගන්න ප්ලාන්ස් සහ ඒ වගේ ජෙනරේෂන්ස් ඒගොල්ලන්ට පුළුවන් මේ පනත හරහා එද්දි ඒ මුදල් ඒ ප්‍රමාණයටම ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ තරඟකාරී වෙළඳපොළ පිළිබඳ ප්‍රශ්නයක් නෑ. කලින් වැඩි මිල අරන් තියෙනවා නම් ඒ ගාන එහෙම්මම ගෙවන්න වෙනවා. එතකොට තරඟකාරීත්වයක් නෑ. දැන්ට දෙන ගාන වැඩි නම් ඒ ගාන එහෙම්මම දෙන්න වෙනවා. ඒත් එක්කම අපි දන්නවා LNG සම්බන්ධ කතාවත් ඒ වගේමයි. දැන්ට කිසිම ප්‍රතිපාදනයක් නැහැ, කිසිම කතාවක් නැහැ අපිට ලාභෙට. මොකද ලෝකයේ මිනිස්සු LNG පාවිච්චි කරන්නේ ලාභෙට ගන්න. හැබැයි අපි LNG පාවිච්චි කරන්නේ, එහෙම නැත්නම් අපි සුළං විදුලි බලාගාර හදන්නේ ලාභෙට ගන්න නෙවෙයි, කාට හරි මුදලක් ලබා දෙන්න. එතකොට ඒ මුදල, ඒ බරපැන ඔක්කොම මේ මහජනතාවට දරන්න වෙනවා. ඒක හින්දා කවුරු හරි හිතනවා නම් ලාභෙට විදුලිය හම්බෙයි කියලා, එහෙම හම්බෙන්න විදියක් නැහැ. මොකද දැන් නිෂ්පාදන වියදම සහ ඊට පස්සේ ඔබට බෙදා හැරීමට යන වියදම තමයි විදුලි බල මණ්ඩලය අය කරගන්නේ. ඊට අමතරව දෙයක් අය කරගත්තා නම් ඒක රජයේ සතුව තියෙනවා. හැබැයි මේ ව්‍යාපාරිකයෝ මෙතෙන්ට එන්නේ එහෙම කරලා යන්න නෙවෙයි. ඔවුන් අනිවාර්යයෙන්ම 20% විතර ලාභයක් තියාගත්තොත් එහෙම ඒ 20% අනිවාර්යයෙන්ම ගෙවන්න වෙන්නේ ඔබට සහ අපට තමයි. ඒකේ කිසිම තර්කයක් ඇති වෙන්නේ නැහැ. ඒත් එක්කම මේ පුද්ගලයන් විදේශ සමාගමක් නම් අපේ රටේ ඩොලර් වශයෙන් තමයි ඒක විදේශ රටවලට අරන් යන්නේ. ඒ කියන්නේ මේක හරහා මේ අපිට ලාභයට විදුලිය ගන්නවා කියලා අපි හිතන් ඉන්නවනම් ඒක කවදාකවත් සිද්ධ වෙන දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි දැන් මේ විදුලි වෙළඳපොලේ මේ යන මිල ගණන් වල අපිට ලැබෙන මේ ටැරිෆ් එකෙන් 70%ක් විතරම විදුලිය උත්පාදනයට සඳහා තමයි යන්නේ. එහෙමනම් මේ විදුලි උත්පාදන සමාගම් ටික පුද්ගලික වෙලා ඒගොල්ලන්ගේ ලාභය තහවුරු කරගත්තට පස්සේ ඔබේ විදුලි බිලේ 70%ක්ම අනිවාර්යෙන් වැඩි වෙන්න ඕන. එතකොට 70%ේ කොටස වැඩි වෙච්ච හැටියේ, ඒ කියන්නේ අනිවාර්යෙන් විදුලි බලයට ඔබට ගෙවන්න තියෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේම තමයි අපි ගත්තොත් එහෙම දැන් ලංකාවේ මින් ඉදිරියට දැන්ට එන්න දින මොරගොල්ල සහ කෙරවල පිටිය බලාගාරවලට පස්සේ ලංකාවේ කිසිදු විශාල විදුලි බලාගාරයක් ඇති කරන්න කතිකාවතක් නැහැ. ඒ කියන්නේ තව අවුරුද්දකින් 2026 විතර වෙද්දි අනිවාර්යයෙන්ම පවර් කට් එකකට යන්න වෙනවා. එහෙම නැත්නම් විදුලි බලය පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ ප්‍රශ්නයක් ඇති වෙද්දිම ඒ කියන්නේ අපිට ඉමර්ජෙන්සි පර්චේසින් වලට යන්න වෙනවා. අන්න මේ පනත හරහා ඉතාම ලස්සනට හදලා දීලා තියෙනවා මේ රේකිය අමාත්‍යවරයාට ඉමර්ජෙන්සි පර්චේසින් කරන්න හැකියාව ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට එකපාරට බැලුමට පෙවුනේ නැති වුණාට මේ පාර කපලා තියෙන්නේ හොඳට හම්බ කරගන්න ක්‍රමවේදයකට. ඒ කියන්නේ මේක දෙපැත්තේ මේ කරුණු දෙක තිබ්බට මේ කරුණු දෙක ලස්සන්ට එකතු කරගෙන ඒගොල්ලන්ට ඉමර්ජෙන්සි පර්චේස් කරන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ බයින්න පුළුවන් සමහර විදුලි බල මණ්ඩලයට. ඕක කාටරි බයින්න පුළුවන්, ඔයගොල්ලෝ ප්ලාන්ට් හදුවේ නැහැ කියලා. මොකද මිනිස්සු ඉතින් ඉන්නේ විදුලි බල මණ්ඩලේ ඉංජිනේරු ඕගොල්ලෝ ප්ලාන්ට් හදන්න ඕන කියලා. ඒගොල්ලොම ප්ලාන්ට් හදන්නේ නැහැ. ඒගොල්ලොම ඊට පස්සේ ඉමර්ජෙන්සි පර්චේස් කරනවා. ඒකෙන් ලාභයක් ලබා ගන්න පුළුවන්. මොකද එතන ඉතාම දැඩි බලයක් ලබා දීලා තියෙනවා අමාත්‍යවරයාට ඒ මිලදී ගැනීම කරගන්න. ඒ වගේම තමයි අපි බලන්න ඕන අපිට පැය 24ම විදුලිය ලබා ගන්න අපි කොහොමද මේ විදුලි බල මණ්ඩලය අපිට විදුලිය ලබා දෙන්නේ කියලා. අපි දන්න නොරොච්චෝලෙන් හදන ගල්ලඟුරු බලාගාරෙන් අඩු මුදලට විදුලිය අරගන්නවා. ඒ වගේම අඩු මුදලට ලැබෙන විදුලි බලාගාරවල විදුලිය අරගෙන තමයි අපිට විදුලිය අඩු කරලා දෙන්නේ. බැරිම වෙලාවක තමයි වැඩි මුදලට ගන්න වෙන්නේ. හැබැයි දැන් මේ ප්‍රශ්නේ හරහා අපි දන්න නොරොච්චෝලේ සහ ඉතාම ලාභදායී විදියට ඉහළ මිලකට විදුලිය ලබා දෙන ප්ලාන් දෙකක් එකම අයිතිකාරයෙක් ගාව තිබුණොත් එහෙම ඌට මොකද්ද කරන්න පුළුවන් දේ? ඌට ඉතාම සරලව කරන්න පුළුවන් දේ තමයි අර ලාභෙට දෙන්න තියෙන එක පොඩක් පිටිපස්සට කරලා ඒක මොකක් හරි දෙයක් කළා, ඒකේ අපිට කියන්න පුළුවන් මේන්ටනස් එකක් කියන්න පුළුවන් වෙන මොකක් හරි ප්‍රශ්නයක් දාලා අර තමන්ගේ වැඩි මුදලට වැඩි ලාභය හම්බෙන බලාගාරයෙන් විදුලිය ලබා දෙන්න පුළුවන්. දැන් එහෙම දෙයක් වුණොත් එහෙම රජයට මැදිහත් වෙන්න පුළුවන්. මොකද රේකිය අමාත්‍යවරයා යටතේ නේව තියෙන, රජය යටතේ තමයි මේ ආයතන තියෙන්නේ. කවුරු හරි කඩාකප්පල්කාරී දෙයක් දැන් කරොත් එහෙම ඒ සඳහා අනිවාර්යයෙන්ම රජයට හැකියාව තියෙනවා මැදිහත් වෙන්න. හැබැයි මේ පුද්ගලික හිමිකරුවෙක් ගාව තියෙන ප්ලාන්ට් වලට එහෙම මැදිහත් වෙන්න බෑ. ඔහු කියනවා නම් මේක දෙන්න විදියක් නෑ, මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා. එන් එයාට
මුකුත් කරන්න දෙයක් නැහැ මොන නීති රීති තිබුණත් ඒකට ඒවට ඒවරහා යන විදිය මේ ව්‍යාපාරිකයෝ දන්නවා එහෙමනම් ඔබට ලාභයට විදුලිය බලාගාරකින් විදුලිය ලබා ගන්නවා කියන එක එහෙම සිද්ධ වෙන දෙයක් නෙවෙයි සා ඔබ දන්නවා මේ මොනෝපොලි එකක් ඇති වුනහම මේ ලංකාවේ මොනෝපොලියක් ඇති වුනහම රුපියල් 100ට ගන්න තියෙන බඩුවට මොකද වුනේ කියන එක අපි දන්නවා ඒ සම්බන්ධයෙන් ඕනතරම් උදාහරණ තියෙනවා එහෙම වෙලා තියෙද්දි මේක විදුලිය වගේ අපිට අනිවාර්යයෙන්ම ගන්න ඕන වෙන කෙනෙක්ගෙන් ගන්න බැරි මට්ටමේ දෙයකට මොකක් වේද කියන එක අපිට හිතා ගන්න පුළුවන් ඒ වගේම තමයි ඒ මගින් අපිට පවර් කට්ස් වලට මුහුණ දෙන්න වෙනවා ඒ වගේම අපිට වැඩි මුදලට මේක ගන්න වෙනවා ඊටත් වැඩිය භයානක දෙයක් තියෙනවා මේක අරහා ඒක තමයි කවුරු හරි කෙනෙකුට අවශ්‍ය නැහැ ඒගොල්ලන්ගේ ලැබදියාවේ ප්‍රශ්න තියෙනවා නම් ඒගොල්ලන්ට පුළුවන් එක ඉන්ඩස්ට්‍රි එකක් එහෙම නැත්නම් වෙළඳ කලාපයක් එහෙම නැත්නම් තෝරාගත්ත ආයතන කෙලින්ම බිඳවට්ටන්න පුළුවන් ඒක කරන්න හරිම සරල ක්‍රමවේදයක් තියෙනවා මොකද අපි දන්නවා මේ වගේ දේවල් මේ ලංකාව වගේ වෙළඳ පොළවල් ඕන තරම් වෙලා තියෙනවා දැන් උදාහරණයක් අපි ගත්තොත් එහෙම පෞගිය කාලේ ලංකාවට ආපු IT contracts ගොඩක් පිට ගියා මොකද ලංකාවේ විදුලි බල දිගටම හම්බුන්නේ නැති වුණාම ඒ ආයතන බලන් ඉන්නේ නැහැ අපේ කට්ටිය ඉඳලා ලයිට් ආපු වෙලාවට වැඩ කරනකන් ඒගොල්ලෝ බලන් ඉන්නේ නැහැ ඒගොල්ලෝ මේ කලාපයේ තියෙන අනිත් රටවලට යනවා මොකද අනිත් රටවල එහෙම ප්‍රශ්නයක් නැහැ එතකොට කවුරු හරි අපිටම කූට ව්‍යාපාරිකෙක් ඉන්නවා ඔහුට IT ශාස්ත්‍රයට එන්න ඕන ඕ එහෙම නැත්නම් IT ශාස්ත්‍රය දැන්ට තියෙන කම්පැනි එකක් මිලදී ගන්න ඕන ඔහුට කරන්න තියෙන හරි සරල දෙයක් ඔහුට කරන් තියෙන ඕගේ නම් විදුලි බලාගාර ඕගේ නම් ඌනම් විදුලිය ලබා දෙන්න ඔහුට පුළුවන් මේ විදුලි බල සැපයුම සඳහන් නොයෙකුත් ප්‍රශ්න ඇති කරන්න පුළුවන් ඒක කවුරු හරි තර්ක කරන්න පුළුවන් ඩිරෙක්ට් එහෙම නවත්තන්න බෑ කියලා හැබැයි ඒක මේ එහෙම ඩිරෙක්ට් කරන්න අවශ්‍යතාවයක් නෑ ඒක කරන්න පුළුවන් ක්‍රමවේද තියෙනවා ඒ හරහා පුළුවන් මේ ඉන්ඩස්ට්‍රි එක එක්ක බිඳවට්ටන්න පුළුවන් එහෙම නැත්නම් තමන්ට ඒ ව්‍යාපාර තමන් සතු කරගැනීමේ හැකියාව තියෙනවා ඒ වගේම අපි දන්නවා ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක ගත්තත් කාටරි ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක වට්ටන්න ඕන නම් මොකද කරන්න ඕන විදුලි බලය නැත්නම් ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක කරගෙන යන්න බෑ එතකොට ඒ ප්‍රදේශවලට තියෙන විදුලිය ලබා දීමේදී මොකක් හරි ප්‍රශ්නකාරී දේවල් ඇති කරොත් ඒ ව්‍යාපාර මිද වැටෙනවා ඒ වගේම තමයි කවුරු හරි කෙනෙකුට ඕන නම් ඒ ව්‍යාපාරවල මිල වැඩි කරලා ඒ ව්‍යාපාරවල ලබා දෙන බාණ්ඩ හා සේවාවල මිල වැඩි කරන්න ඕන නම් ඔවුන්ට කරන්න තියෙන තරම මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒගොල්ලන්ගේ ලාභයට විදුලිය ලබා දෙන බලාගාරවල යම් යම් ප්‍රශ්න ඇති කරලා ඒගොල්ලෝ වැඩිපුර මිලට විදුලිය ලබා දෙන බලාගාරවලින් විදුලිය දුන්නාම අනිවාර්යයෙන්ම මේ වාණිජ ශාස්ත්‍රයට හම්බෙන විදුලි බිල වැඩි වෙනවා. එතකොට ඒ බිල වැඩි වෙච්ච හැටි ඒගොල්ලන්ගේ නිෂ්පාදන හා සේවාවල මිල වැඩි වෙනවා. එතකොට ඒගොල්ලන්ට ජාත්‍යන්තර වෙළඳ මුලත් එක්ක සටන් කරන්න බැරුව යනවා. එතකොට ඔබට තේරෙනවා ඇති මේක මේ නිකන් බැලුව බැලමට ඉතාම සරලව පෙවුනට මේක මගින් මේ ඇති කරන්න යන පුද්ගලික අංශයේ මොනොපොලි එක මගින් ඇති වෙන්න පුළුවන් විනාශය සුළුපටු නෙවෙයි. ඒක නිකන් අපි ගෙදර ලයිට් එකක් දානවා වගේ එකක් නෙවෙයි. අපේ මුළු වාණිජ ශාස්ත්‍රයෙන් විනාශ වෙන්න පුළුවන්. ඒ වගේ අපේ ඕනෑම අංශයක්. මොකද මේ බලශක්තිය කියන්නේ රටේ ජීවනාලිය වගේ. ඒක මගින් මේ රටම ඕන ඕන විදියට හසුරවන්න හැකියාවක් හම්බෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ට පුළුවන් කවුරු හරි කෙනෙක් ගත්තාම එයාට සමහර දැන් රජයෙන් ඔබ අලුත් කනෙක්ෂන් එකක් ඉල්ලපුවාම ඒක රජය මැදිහත් වෙලා ලබා දෙනවා. නමුත් කෙනෙකුට කියන්න පුළුවන් ඒක ලබා දෙන එක මට පාඩුයි. ඒකින්ද ඒ සඳහා ඒගොල්ලෝ දක්වන ඒගොල්ලෝ කෙලින්ම පාඩුයි කියලා නවත්තන්න නැති වුණාට ඒගොල්ලෝ ඒ සඳහා ඔබව ඩිස්කරේජ් කරන්න පුළුවන්. එහෙම කළා ඒ වගේම වැඩිපුර මුදල් හම්බෙන තැනට හොඳ සේවාවක් දීලා අඩුවේ මුදල් හම්බෙන තැනට ඉතා අඩු සේවාවක් දීලා ඔබට ඉතා විශාල ගැටලු ඇති කරන්න පුළුවන්. ඒකෙන්ද මම කියනවා ලංකාවේ විදුලි පාරිභෝගිකයෝ විතරක් නෙවෙයි ලංකා ව්‍යාපාරික ශාස්ත්‍රයේ විශේෂයෙන්ම කුඩා හා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයෝ මේ ගැන ඉතාම සැලකිලිමත් විය යුතුයි. මොකද මේ සෙල්ලම් කරන්න හදන්නේ ඔබේ ව්‍යාපාරත් එක්ක ඔබේ ජීවිතයත් එක්ක තමයි මේ සෙල්ලම් කරන්න හදන්නේ. මොකද මේ පිළිබඳව මම හිතන්නේ මේ වර්තමාන පාලකයන්ට එහෙම හිතේ තෙතමනයක් තියනවා කියලා ඔබේ දුක් ගැනවිල්ල අහන්න. ඒ වගේම තමයි බොහෝ වෙලාවට ඔබට හිතනදි මේ කඩිමුඩියේයි මේ වගේ දෙයක් ගේන්න කියලා. මොකද ඔවුන් බොහෝ දුරට දන්නවා මේ ඔවුන්ට හම්බෙන්නේ නියත පරාජයක් කියලා තව මාස කීපයකින්. ඒක හින්දා ඉස්සෙල්ලම තමන්ගේට කාට හරි දෙන්න දෙයක් තියෙනවා නම් ඉක්මනටම දීලා දාන්න ඕන. ඒක සඳහා තමයි එහෙම නැත්නම් ඔබ දන්නවා මේ වගේ කඩිමුඩියේ මේ වගේ හදිස්සියේ මේ ළඟ ළඟ ඡන්දයක් තියාගෙන මේ තරම් බරපතල තීරණයක් ගන්න නැහැ. මොකද විදුලි ශාස්ත්‍රය කියන්නේ රටේ තියෙන ඉතාම බරපතල දෙයක්. එහෙම දෙයකට මේ වෙලාවේ මේ ඡන්දයක් එනවා කිය අත ගහන්නේ ජනතා විරෝධයක් එනවා කියලා දැන දැන අත ගහන්නේම
මොකද නියත පරාජයකට පස්සේ මේක කරගන්න වෙලාවක් හම්බෙන්නේ නැහැ කියන එක ඔවුන් ස්ථිර වශයෙන්ම දන්න නිසා. ඉතින් මට ඒ සම්බන්ධයෙන් කියන්න තියෙන ඒ ටික තමයි. ඔබට මොන හරි ගැටලුවක් තියෙනවා අපිට යොමු කරන්න පුළුවන් අපේ පැනල් එකේ ඒ සම්බන්ධයෙන් උත්තර දෙයි.